සුබම සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම මම විශ්වාස කරනවා ඔයාලා හැමදෙනෙක්ම හොඳින් ඇති කියලා. ඉතින් අදත් අලුත් එපිසෝඩ් එකක් අරන් ඇවිල්ලා තිනවා Creative Art LK YouTube channel එකෙන්. ඉතින් මේ දවස්වල උණු කැවුම් වගේ හැමෝම කතා වෙන හැමෝම ආසාවෙන් ඉන්න ටොපික් එකක්නේ Windows 11 කියන්නේ. ඉතින් මීට මාස ගානකට කලින් මේ නිවුස් එක මේ වගේම ඇවිලිලා තිබ්බා. ඉතින් ඔයාලට මතක ඇති Creative Art LK channel එකෙන් තමයි first video එක ගෙනාවේ ලංකාවෙන්ම Windows 11 ගැන. ඒකට ඔයාලගේ හොඳ ප්‍රතිචාර තිබ්බා. ඒ වගේම ගොඩ දෙනෙක් ඒ වීඩියෝ එක නරඹලා තිබ්බා. ඉතින් ඊට පස්සේ මම Windows 11 ගැන කතා කරේ නැහැ. මොකද මගේ අයිඩියා එක තිබ්බේ Windows stable version එක release වුණාට පස්සේ මගේ experience එක ඔයාලත් එක්ක share කරගන්න ඕන කියලා. ඉතින් අනිවාර්යෙන්ම මේ episode එකෙන් පස්සේ මගේ experience එක Windows 11 ගැන තියෙන සහ ඒකේ තියෙන features මොනවාද සහ Adobe Premiere Photoshop මේ වගේ ඒවා smoothly run වෙනවද මේ කියන තරම් ඇත්තටම Windows 11 හොඳයිද මේ වගේ special episode එකකුත් අරන් එනවා. ඉතින් ඒක නිසා දිගටම set වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක අද ප්‍රධාන වශයෙන්ම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Windows 11 OS එක ඔයාලගේ කම්පියුටර් එකට ගන්නෙ. සමහරවිට මේ වෙද්දිත් ඔයාලා අරන් ඇති. එහෙම අරගෙන නැති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක බලන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. bell notification එක press කරොත් අපි කරන හැම වීඩියෝ එකක්ම ඔයාලට ඉක්මනින්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. දිගටම set වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ වීඩියෝ එක අරන් එන්න හිතුවේ සාම්ප්‍රදායික විදිහට Windows 11 ඔන්න ඇවිල්ලා තියෙන ඔන්න ඔයාලට මේකෙන් download කරගන්න පුළුවන්. ස්පෙක් මදි නම් මේ විදිහට bypass කරගන්න පුළුවන්. මේ ගැන කතා කරන්න නෙමෙයි. ඊට වඩා interesting දේවල් ටිකක් කතා කරන්න තමයි මේ වීඩියෝ එක මම අරන් ආවේ. මොකද ඔයාලා subscribe කරලා තියෙන වගකිව YouTube channel එකක්. යම් දෙයක් කියනවා නම් ඒක වගකීමෙන් කියන්න ඕන සහ ඔයාලව අමාරුවේ නොදාන විදියට වැඩ කරන්නත් ඕන. ඉතින් මුලින්ම කියන්න ඕන Microsoft සමාගම කියලා තියෙන විදිහට minimum requirement සපුරලා නම් තියෙන ඔයාගේ කම්පියුටර් එක මේ වෙද්දිත් ඔයාගේ කම්පියුටර් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව Windows 11 OS එක install කරගැනීමේ හැකියාව තියෙනවා. install කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් එතනින් පළවෙනි ක්‍රමය තමයි ඔයාලා Windows 10 original version එකක් use කරනවා නම් සහ minimum requirement සම්පූර්ණ කරලා තියෙනවා නම් මොනවාද මේ minimum requirements කියන්නේ? ඔයා TPM 2.0 active කරගෙන ඉන්න ඒ වගේම secure boot mode එක active කරගෙන ඉන්නවා නම් ඔයාට හැකියාව තියෙනවා Windows 11 officially update එක ආවට පස්සේ Windows 10 තුල ඉද්දිම මේක update කරගන්න අපිට Windows වලට එන normal update එකක් විදියට. හැබැයි මේ වෙද්දි සමහර දෙනෙක්ට මේ update එක ලැබිලා තියෙන්නේ සමහර දෙනෙක්ට මේ update එක ලැබිලා නැහැ. ඉතින් ගොඩක් අයට තියෙනවා හදිසියක් මේක update කරගන්න. අපි කතා කරමු update එක ලැබිලා නැත්නම් හදිසි නම් ඒකත් කොහොමද කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕන Windows ලා recommend කරනවා සාමාන්‍යයෙන් 8 gen CPU වලින් උඩ තියෙන CPUs වලට තමයි Windows 11 support කරන්නේ සහ එයාලා compatibility result එක positive විදිහට දෙන්නේ. ඇත්තටම මේක මොකක්ද හේතුව? ඉතින් මේකේ practical පැත්ත කතා කරොත් Microsoft ආයතනයේ 8 gen වලින් උඩ processors වලට මේක හොඳ compatibility එකක් තියෙනවා සහ result එකත් fail pass කියන එක තීරණය කරන්න ප්‍රධානම හේතුව තමයි marketing plan එකක්. ඉතින් මේ 8 gen වලින් උඩ CPUs වලට especially Intel නම් 8 gen Ryzen නම් අලුත් processors වලට ඇයි මේ විදිහට 8 gen වලින් උඩ processors ඉල්ලන්නේ? මොකක්ද මේකේ තියෙන practical එක? ඇත්තටම 8 gen වලින් පහත processors නරක වෙන්න බෑනේ අනිවාර්යෙන්ම. අපි උදාහරණයක් විදිහට 6, 7 ඒ වගේම 5 මේ වගේ processors ගත්තොත් අනිවාර්යෙන්ම Windows 11 run කරන්න පුළුවන්. හැබැයි Microsoft ආයතනයේ පුංචි කපටි වැඩක් කරනවා. ඒ කපටි වැඩේ තමයි එයාලගේ අලුත් marketing plan එක process කරන එක. ඉතින් මේ Windows 11 හරහා ප්‍රධාන වශයෙන් මෙයාලා කරන්නේ එයාලත් එක්ක වැඩ කරන companies එක්ක එකතු වෙලා Windows 11 certified කරපු units එළියට release කරන එක. ඉතින් සමහර වෙලාවට Windows 11 support කරන්නේ නැහැ කියලා computers ගැන කිසිම දැනුමක් නැති කෙනෙක් සමහර වෙලාවට තමන්ගේ PC එක එක්ක විකුණලා එක්ක අතෑරලා අලුත් Windows 11 certified unit එකකට යන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඇත්තටම මේකේ performance issue එකකටත් වඩා තියෙන්නේ marketing plan එකක්. Microsoft ආයතනය හදන්නේ Windows 11 හරහා ඉහළ ආදායමක් ලබන්න සහ එයාලගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න. ඇත්තටම මේක Windows 11ද? ඉතින්
ඇත්තම කතා කරොත් අපිට Windows 10 එකටම මේකේ අප්ඩේට් එකක් විදිහට මේ UI change එක අපිට ලබා දෙන්න තිබ්බා. සමහර වෙලාවට මම Forza Horizon 4 එකේ හැම benchmark test එකක් කරාට පස්සේ අපේ සිස්ටම් ඩීටේල්ස් ටික වැටෙනවානේ. මෙතන OS එක වැටෙන්නේ Windows 10 Pro කියලා. කොහොමද Windows 11 නම් Windows 10 Pro කියලා වැටෙන්නේ? ඉතින් මම මෙතනදී කියන්නේ නැහැ CPU එක වාගේ compatible නැත්තම් මේක දාගන්නේ කොහොමද, මේක bypass කරන්නේ කොහොමද කියලා. මොකද මේ වෙද්දිත් සිංහල content ගොඩක් හැදිලා තියෙනවා ඒ සම්බන්ධව. ඒ වගේම තමයි තවත් විශේෂ කාරණයක් කියන්න ඕන. මෙතනදී ගොඩ දෙනෙක් කැමැත්තෙන් ඉන්නවා Windows 11 upgrade කරගන්න. ඉතින් ඔයාලගේ CPU එක සහ මේ හැම දෙයක්ම match වෙනවා නම් upgrade කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි TPM සහ secure boot මේවත් enable කරලා ඔයාලගේ process එක support නැහැ කියලා ප්‍රශ්නයක් ආවොත් process එක 8 gen වලට වඩා ටිකක් පහතින් තියෙන process එකක් නම් bypass ක්‍රමයකට ගිහිල්ලා install කරගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මුලින්ම කල්පනා කරන්න අපි operating system එකක් use කරන්නේ නැහැ කියලා. අපි operating system එකක් use කරන්නේ මේක install කරගෙන මේකේ glass look එක, මේකේ icons, මේකේ animation මේවා ලස්සන බල ඉන්න නෙවෙයි. අපේ ප්‍රධාන purpose එක වෙන්නේ OS එක install කරගෙන මේක මත වැඩ කරන්න. ඉතින් ඔයා low spec තියෙන computer එකකට මොනියම් ක්‍රමයකින් හරි bypass හරි මොකක් හරි ක්‍රමයකින් Windows 11 install කරගෙන ඊට පස්සේ ඔයා regular කරපු වැඩ ටික කරන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ඔයාට photo එකක් edit කරගන්න බෑ, lag වෙනවා. ඔයාට video clip එකක් පොඩ්ඩක් cut කරලා එහෙම කරගන්න බෑ, lag වෙනවා. ඉතින් overall ඔයාගේ performance වලට issue එකක් වෙනවා නම් මං කියන්නේ Windows 11 නෙමෙයි 20 ආවත් දාගන්න එපා. ඉතින් අනිවාර්යෙන්ම low spec තියෙන machine ටිකක් කල්පනාකාරී වෙන්න. මොකද Windows 11 වල සමහර වෙලාවට තාමත් අපිට stable කියන්න බෑ. මෙයාලා stable version එකක් release කරා කිව්වට ටික දවසක් යනවා මේකේ හරියටම track එකට වැටෙන්න. සමහර වෙලාවට මේක අනාගතයේදී fail වෙන්නත් ඉඩ තියෙනවා. සමහර වෙලාවට Windows 10 වලටම ආයෙත් එන්නත් ඉඩ තියෙනවා යම්කිසි update එකකින්. ඉතින් මේකේ glass look එක සහ මේකේ animation, මේකේ shadows මේ හැම දෙයකටම ටිකක් resources අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා කල්පනාකාරී වෙන්න ඔයා මේක upgrade කරගන්නව නම්. ඉතින් ඊට පස්සේ අපි කතා කරමු කොහොමද Windows 11 ඔයාගේ computer එකට upgrade කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇතිනේ මම මුලින්ම කිව්වා Windows 10 ඔයා use කරනවා නම් official update එක ඔයාගේ computer එකට එනවා. ඔයා minimum requirement සපුරලා නම් තියෙන්නේ. එහෙමත් නැත්නම් තවමත් ඔයාට Windows 11 එක ආවේ නැත්නම් ඔයාට තව solution එකක් තියෙනවා. ඒ තමයි මේ වෙද්දිත් Microsoft ආයතනය Windows 11 download කරගන්න පහසුකම යාළගේ website එක හරහා ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ link එක මම description area එකේ දාලා තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාට පුළුවන් මම මේ කියන steps follow කරන්න. ඉතින් මේ website එකට ගියාට පස්සේ මේ විදිහට ඔයාට options තුනක් බලා ගන්න පුළුවන්. මෙතනදී පළවෙනි option එකෙන් වෙන්නේ Microsoft ලගේ download assistant ඔයාගේ computer එකට download වෙනවා. ඊට පස්සේ ඒ assistant හරහාම Windows OS එක automatically download වෙලා අපේ computer එකේ upgrade කරගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ computer එක සම්පූර්ණයෙන් format වීමක් වෙන්නේ නැහැ. ඔයාට මෙතනදී options ලබා දෙනවා clean installation එකක් කරනවාද, ඔයාගේ apps තියෙද්දි ඔයාගේ Windows එක update කරනවාද, නැත්නම් ඔයාගේ apps uninstall කරලා files විතරක් තියාගෙන මේක update කරනවාද. මේ විදිහට ඔයාට කැමති option එකක් තෝරගෙන ඔයාට පුළුවන් මේ පළවෙනි ක්‍රමය යටතේ ඔයාගේ ෆයිල් වලට ඩැමේජ් එකක් නොවි Windows 10 එකම අප්ඩේට් කරගන්න Windows 11 වලට. ඒ වගේම තමයි මෙයාලා මේ steps හැම එකකම mention කරලා තියෙන ප්‍රධානම දේ තමයි minimum requirements කියන එක. එතනදී මම කලින් කිව්වා වගේම TPM 2.0 active කරලා තියෙන්න ඕන සහ ඔයාගේ motherboard එක එකට support කරන්න ඕන සහ ඊට අමතරව secure boot feature එක enable වෙලා තියෙන්න ඕන. ඊට අමතරව Windows 10 license එක සහිත copy එකක් ඔයාලඟ තියෙන්න ඕන. ඉතින් මේ ටික තමයි මෙයාලා required කරන්නේ. ඊට පස්සේ මෙතන තියෙන දෙවෙනි option එක මොකක්ද? දෙවෙනි option එකෙන් ප්‍රධාන වශයෙන්ම වෙන්නේ ඔයාට අවශ්‍ය නම් bootable media එකක් create කරගන්න. ඒ කියන්නේ අර අපි ඉස්සර pen drive එක plug කරලා Windows installation එකක් කරන්නේ. අන්න ඒ step එක ඔයාට මේ second option එකෙන් කරගන්න පුළුවන්. ඒකට ඔයාට අවශ්‍ය වෙනවා 8GB capacity එකක් තියෙන pen එකක්. 8 හරි 8 වලට වඩා වැඩි වෙනවා නම් හොඳයි. මොකද මේ Windows operating system එකේ capacity එක මම හිතන විදිහට 5GB විතර වෙනවා. ඉතින් මේකට ඔයාට dataත් යනවා. ඒක ගැනත් සැලකිලිමත් වෙන්න. ඉතින් ඔයාට කරන්න තියෙන pen drive එක computer එකට plug කරන්න. plug කරලා කලින් වගේ මෙතන download option එක press කරාට පස්සේ Microsoft ලගේ download assistant download වෙනවා. ඊට පස්සේ Windows OS එක download
වෙන්න පටන් අරගෙන ඔටෝමැටිකලිම pen drive එකට bootable OS එකක් විදිහට මේක save කරනවා. එතනදී මේ process එක ඉවරනාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ computer එක restart කරලා bootable drive එක තෝරලා normally Windows installation එකක් විදිහට කරගන්න. හැබැයි මෙතනදී සැලකිලිමත් වෙන්න. මෙතනදී සම්පූර්ණයෙන්ම clean installation එකක් වෙන්නේ. පළවෙනි එකේ ඔයාලට මතක ඇති අපිට Windows 10 තියෙද්දිම update එකක් තමයි වෙන්නේ. කිසිම හානියක් වෙන්නේ නැහැ අපේ files වලට. ඒ වගේම තමයි ඔයා clean installation එකක් කරන්න ගියත් Windows 11 වලට අවශ්‍ය minimum requirements ඔයා සපුරලා නැත්නම් example එකක් විදිහට TPM 2.0 වෙන්න පුළුවන්, නැත්නම් secure boot වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ CPU එක model එක match වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ error එකක් තිබ්බොත් ඔයාට මේ installation process එකේ ඉස්සරහට යෑමේ හැකියාවක් නැහැ. එයාලා එතන notice එකක් එවනවා minimum requirements සපුරලා නැහැ කියලා. ඉතින් එතනදී ඔයාට clean installation එකක් කරන්න යනවා කියලා නැහැ. ඔයාට මගදී වැඩේ අතහැරලා දාන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකත් අනිවාර්යෙන්ම මතක තියාගන්න. right, ඊට පස්සේ අපි කතා කරමු මෙතන තියෙන තුන්වෙනි option එක ගැන. තුන්වෙනි option එකෙන් වෙන්නේ ISO file එකක් download වෙන එක. ඉතින් ISO කියන එක ඔයාලා නොදන්නව වෙන්න විදියක් නැහැ. මොකද Windows 11 එක මතක ඇතිනේ. මුලින්ම leak වෙලා ISO එක නෝලා install කරගත්තේ OS එකක් විදියට. ඉතින් මෙතනදී කිසිම bootable media එකක් create වෙන්නේ නැහැ. ඒ වගේම automatically අපේ system එක update වෙන්නේත් නැහැ. මෙතනදී ISO file එක හම්බ වෙනවා. අපිට කැමති දෙයක් මේ ISO file එකට කරන්න පුළුවන්. මොනවාද කැමති දේ? කැමති දේ කියන්නේ ඉතින් bootable drive එකකට අපිට මේක convert කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේක ISO එකක් විදිහට download කරගන්නවට වඩා මම recommend කරනවා දෙවෙනි step එකට යන්න. එතනදී අපිට bootable media එකක් create කරලම දෙනවා. හැබැයි ඔයාලට දැන් ඒක create කරගන්න ඕන නෑ. පස්සේ create කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් ISO file එක download කරලා refuse the මම display එකේ නම දාන්නම්. ඒ application එක හරහා ඔයාලට පුළුවන් එක bootable media එකක් විදියට හදාගන්න. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ තුන තමයි Microsoft ආයතනයේ දීලා තියෙන්නේ. තුනක් නෙමෙයි අත් වශයෙන්ම හතරක්. මුල් මේක system එකෙන් automatically update එකක් එනවා. ඒක අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ලේසියෙන් update කරගන්න පුළුවන්. දෙක අපිට පුළුවන් download assistant හරහා update කරගන්න. තුන්වෙනි එක bootable media එකක් create කරගන්න පුළුවන් website එක හරහා. හතරවෙනි එක ISO file එකක් download කරගන්න පුළුවන්. මම මෙතනදී කිසිසේත්ම කතා කරන්නේ නැහැ bypass කරන ක්‍රම ගැන. මම කලින් කිව්වත් වගේම ඔයාලට YouTube එකේ ඕන තරම් videos තියෙනවා මේ bypass කරන ගැන. ඒ කියන්නේ ඔයාගේ CPU එක match වෙන්නේ නැත්නම් compatible නැත්නම් ඔයාලට පුළුවන් මේ bypass ක්‍රමයක් use කරන්න. හැබැයි මතක තියාගන්න කලින් කියපු එකම ගොඩාක් spec low නම් Windows 11 දාන්න එපා. ඔයාලට වැඩ කරගන්න බැරි වෙයි සමහර විට. මොකද ඒක මම recommend කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි Windows කතන්දරේ Windows official version එක release වුණ කතන්දරේ. ඉතින් මම තා පුංචි දෙයක් කියන්නම්. ටිකක් විතර පරක් වුණත් කමක් නැහැ Windows 11 එක install කරගන්න. මොකද අපිට මේක release වෙච්ච ගමන්ම stable කියලා කියන්න බෑ. සමහරලාට bugs තියෙනවා, සමහරලාට එක එක ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරනවා අනිවාර්යෙන්ම මගේ experience එක. developer version එකට මම කලින් use කරේ. ඉතින් ඒක සහ official release වෙච්ච version එක අතරේ මම දකින වෙනස smooth ඒකත් කලින් වගේමද software performance කොහොමද සහ මේකේ මම ආස කරන features මොනවාද මේ හැම දෙයක්ම අලුත් episode එකෙන් කතා කරනවා. ඉතින් ඒක නිසා දිගටම set වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. ඉතින් link සහ හැම දෙයක්ම description area එකේ දාලා තියෙනවා. ඔයා Windows 11 download කරාද install කරාද ඔයාට ප්‍රශ්න මොනවාද මේ හැම දෙයක්ම කතා කරමු. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි මේක unsupported කියන එක. ඉතින් ඒකට ඕන තරම් YouTube එකේ videos තියෙනවා. ඒ videos refer කරන්න. ඉතින් subscribe කරන්නත් කියලා ඉල්ලීමක් කරනවා. tech ගැන විතරක් නෙමෙයි කතා කරන්නේ. Adobe Premiere, Photoshop, DaVinci Resolve, Filmora, YouTube ගැන මේ හැම දෙයක් ගැනම කතා කරලා තියෙනවා. subscribe කරලා දිගටම set වෙන්න. notification bell icon එකත් press කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නැන්ඩස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.